හොඳට බීට් කරන්න ඕනේ. වෙනම කඩලා දාන්න ඕනේ. ගෙදරින් ඉඳන් මම විස්තර කරනවා. විතරයක් වෙනවම ඕන කෙනෙක් ඉන්නවා. ඒක විතර ඔක්කොම එකට විදිහට ගහනවා. මේක විතර පීසක් නම දාගන්න පුළුවන්. ඊපස්සේ මේකට ලුණු ස්වල්පයක් දාන්න. ඊපස්සේ හොඳින් බීට් කරගන්න. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ ටිකක් භාවිත කරනවා. හදලා නැති කවුරුත් මේ විදිහට අමීර ටිකක් දාගන්නවා. කැරට් ටිකක් දානවා. ලීෆ් ටිකක් දානවා. වෙනස්ම දෙයක් දාගන්නවා. මේ තක්කාලි පොඩි කපලා මේක හොඳට බීට් කරගන්න. හොඳට බීට් කරගන්න ඕනේ. ඔබට මේ එළවලු වර්ග මදි නම් තව ටිකක් දාගන්න පුළුවන්. මේක අපේ ෆිලින් එක විදිහට තමයි ගන්නෙ. මෙන්න මේ වගේ පීසා ඩෝ එකක් හදා ගන්න ඕනේ. මේකට දාලා තියෙන්නේ බිත්තර, ඊස්, සීනි, ලුණු. මේකට බිත්තර එකක් හෝ දෙකක් දාගන්න. පිටි 500ක්. ඊස් දැම්මේ නම් තේ හඳි භාගයයි. ලුණු තේ හඳි භාගයයි. සීනි තේ හඳි භාගයයි. ඊස් දානකොට මතක තියාගන්න ඊස්ට උණු විතරේ සීනි ටික පොඩක් තියලා තියලා මික්ස් කරන්න. ඊට පස්සේ විනාඩි 20ක් පැය භාගයක් මේ ඩෝ එක වහලා තියන්න. අනලා හොඳට. ඉතින් මම මේ ඩෝ එක කන්න විදිය නම් ඔයාලට පෙන්නුවේ නැහැ. කහ ස්වල්පයකුත් දාගත්තා මම. මේ ඩෝ එක හොඳට රස වෙන්න ඔය හදා ගන්න ඕනේ. ඊට පස්සේ මේක හොඳට අරගෙන මේක තමයි අපේ පීසා ඩෝ එක. මේක හොඳට පැයක් විතර තියෙනවා නම් වඩාත් හොඳයි. ඉතින් මන්ට ඕන නම් පැය භාගයක් විතර. හැබැයි මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. ඔයා මේක අනලා තෙත රෙදි කෑල්ලකින් ඕනි වහලා තියාගන්න. ඊට පස්සේ මේ වගේ බෝල් හදා ගන්න ඕනේ. මේ වගේ සාමාන්‍ය බෝල් හදා ගන්න. ඊට පස්සේ මේ වගේ මල් තියෙන ප්ලේට් එකක් අරගෙන ටිකක් පොල් තෙල් ටිකක් ගා ගන්නවා. ඊට ටිකක් පොල් තෙල් ගා ගන්න. හොඳට ගාලා අපි මේ හදාගත්ත ඩෝ එක පොඩි රවුම් අපි මෙහෙම තියලා ටිකක් මහතට පැතිරි කරගන්නවා.
මතක තිබ්බනම් හොඳයි. මේක අපි බේක් කරලා ගන්න. මෙහෙම අර මලක් තියෙන එක දැන්නේ යටට ලස්සනට මල වැදිලා තියෙනවා. මම අර නිකන් පෙන්නන්න ලාවට ඉස්සලා ලාවට පෙන්නනවා. ඒ වගේ පොඩි දේවල් මේ ගෙදර පාවිච්චි කරන පිඟානනේ. ඉතින් ළමයි කන පිඟානක් ගන්න. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ අපි මම මෙන්න මේ වගේ සොසේජස් කපා ගත්තා. මේ වගේ සම ප්‍රමාණයේ කෑලි වලට සොසේජස් කපා ගන්න. ඊට පස්සේ මේ සොසේජස් කෑලි මෙන්න මෙහෙම තියනවා. ළඟ තියබනම් මෙහෙම තිබ්බනම් තවත් හොඳයි. මෙන්න මේ වගේ ප්‍රමාණයට තියාගන්න. මේක තියාගන්න. ඊපස් පොඩක් තද කරන්න. තද කරලා අපි මේක කරන්නේ මෙන්න මෙතනින් උස්සන. උස්සලා මේ බිත්ති දෙකට හේතු කරනවා. මලක් වගේ හැදෙන විදිහට මෙන්න මෙහෙම උස්සනවා. දැන් නැවත මෙතන මේ විදිහට උස්සනවා. නැවත මේ විදිහට උස්සනවා. මේක වටේම මේ විදිහට උස්ස ගන්නවා. මයිකින් පොත පාදනකට තියෙනවා. හදාගන්න. හොඳට මේක උස්ස ගන්න. ඔයාගාව පොඩි එක ටූල්ස් තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක ටූත් පික් එක භාවිත කරලා මේ උස්ස ගන්න පුළුවන්. එහෙම උස්සගෙන මේ විදිහට ලස්සන මලක් වෙන විදිහට හදාගන්න. චොප්ස්ටික් එක භාවිත කරලා මෙන්න මේ විදිහට කරගන්න පුළුවන්. ඉතින් ටූත් පික් එකක් තියෙනවා නම් ඒත් එහෙ විදිහට කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු ඊළඟට මොකක්ද කරන්න කියලා. ඊට පස්සේ මෙන්න මේ හදාගත්ත මෝල්ඩ් එක මම මේ වගේ එයා ෆ්‍රයර් එකට දාලා එයා ෆ්‍රයර් එකේ දානවා බලමු. පස්සේ අපි විනාඩි 180 සෙල්සියස් අංශක 180 විනාඩි 10ක් ඉස්සෙල්ලා දානවා. මම දැන් මේක ගන්න යන්නේ විනාඩි 10ක කියලා තියෙනවා. මෙන්න මේ වගේ බේක් වෙලා තියෙනවා. අපි ඊට පස්සේ බලමු මොකද කරන්න කියලා. අපි ඊට පස්සේ මෙන්න මේ වගේ තිබ්බ එක මෙහෙම කපා ගත්තා. මේ විදිහට මැද පොඩක් අපි ඕපන් කරගත්තා. අපි මැද තියෙන බන් එක පොඩ්ඩක් අයින් කරගත්තා. ඊට පස්සේ අපි හදාගත්ත ෆිලිං එක තියෙනවනේ. ඉස්සෙල්ලා අපි මේකට ඒක පුරව ගන්න. දැන් ඉස්සෙල්ලාම අපි මේක බේක් කරගත්තේ මේක මේ විතර පොඩ මේ සොසේජස් එක කියන්නේ නැවත අපි මේක විනාඩි 5ක් ගන්න බේක් කරනවා. විනාඩි 8ක් විතර බේක් කරලා නැති විතරක් විතරයි බේක් කරනවා. අපිට මේ තියෙන එළවලු ලොකු බේකින් අවශ්‍ය දේවල් නෙවෙයි. විතරක බේක් කරනවා අපිට මේක කැමරට ගන්න පුළුවන්. අපි ඊට පස්සේ බලමු කොහොමද කරන්නේ. ඊට පස්සේ අපි මේක අපි කපාගත්ත කොටස නැවත උඩින් තියලා නැවත බේක් කරනවා. විනාඩි 5ක් අටක් කරන විදිය බලමු. තව අපි අර විදියටම සොසේජස් එක තියාගත්තා. ඊට පස්සේ සම්පූර්ණ සොසේජස් එක වැහෙන්න අපි මේ විදිහට මෙහෙම තියලා සොසේජස් එක අපි වැහෙන්න හොමනවා. ඉතින් මේක ෆිලිං එකට ඔයාලට පුළුවන්. මම දැන් විතර වගේ චීස් දාලා පාවිච්චි හදාගන්න පුළුවන්. මොකද චීස් එක ගොඩක් හදාගන්න තියෙනවා.
කැමති චීස් එකක් දාගන්න. ඉතින් මේකේ ෆිලිං එකට ඔයාලට කැමති චිකන් කැමති කෙනෙක් චිකන් ටිකක් දාන්න පුළුවන්. ඒ විදිහට දේවල් කරගෙන ඉතින් කරන්න. කොරෝනා නිවාඩුවේ මේ වගේ දෙයක් හදලා ඉදිරියට කරන්න. දැන් අපි අරලා බලමු. අපිට ඕන නම් මේක පොඩ්ඩක් එහාට කරලා පොඩ්ඩක් යරපුන් යනලා බලන්න. තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ බිත්තරෙක හොඳට බේක් වෙලා අපි මෙතන කම් මේ වගේ පොඩ්ඩක් සෝසේජස් එක වැඩිලා තියෙනවා. මම මේකේ ලොක් එක කරපු එකෙට අපි දැන් මේක අපේ ගෙදර ඉන්න බාලයාට මේක පිළිගන්නවා. අපි මේක හදන තව ක්‍රමයක් බලමු. මේක බෝඩ් හැඩයට හදන්න. මේක අපි දිගට නමාගෙන ඉතින් අපි සෝසේජස් මෙන්න මේ අතර තියන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ අර ක්‍රමයටම මෙන්න මේ විදිහට ඇතුල් පැත්තට ෆෝල්ඩ් කරන්න. ඊට පස්සේ මෙන්න මේක බෝට් හැටියට තියාගෙන අපිට මේක ඉස්සෙල්ලා විදියට කලින් පොඩ්ඩක් බේක් කරලා බන් එක කපලා මැදට පුරව ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේකට කෙලින්ම ෆිලිං එක දාලා බේක් කරගන්න පුළුවන්. දැන් මම බෝඩ් හැඩයට හදාගත්ත ඒවා එයා ෆයර් එකේ දාලා මෙන්න මේ විදිහට ෆිල් කරගන්නවා. අපි බිත්තර ෆිලිං එක හොඳට දාගන්නවා. එයා ෆයර් එකේ දාලා අර විදිහට බේක් කරගන්න තියෙනවා. මේ ඉතුරු වෙච්ච බිත්තර ටික තිබ්බා. මම ඒකට මොනවා හරි දෙයක් කරන්නත් එක. ඉතින් මේ විදිහට ක්‍රීම් කේක් බිස්කට් ගෙදර තිබ්බා. ඉතින් ක්‍රීම් කේක් බිස්කට් දාලා මෙන්න මේ විදිහට නියම් කරලා අපි ඒක බිස්කට් කුඩුවකට දාලා බිස්කට් කුඩු කලවම් කරනවා. මෙන්න විදිහෙන් හොඳට බිස්කට් කුඩු කලවම් කරනවා. චූඩි බබා තමයි මේක කරන්නේ. ඒගොල්ලන්ටත් මේ නිවාඩු කාලේ හොඳ අත්දැකීමක් නේ මේක. ඉතින් එයා හොඳට මේක කරනවා. මේ පැත්තෙන් බිස්කට් කුඩු හොඳට දානවා. දාලා මේ විදිහට ප්ලේට් එකේ අඟුරනවා. ඊට පස්සේ අපි අර විදිහට මේක එයා ෆ්‍රයර් එකේ දාලා බැද ගන්නවා.